කොහොමද ඔයාලට ඔන්න ඉතින් ඔයාලට රෑකෑමකට වගේම අමුත්තෙකුට සංග්‍රහ කරන්න රසම රස රෙසිපියක් තමයි අද අරගෙන ආවේ. මුලින්ම පාම්පිටි ග්‍රෑම් 200යි, බටර් තේ හැඳි 2යි, බේකින් පවුඩර් තේ හැඳි භාගයයි, ඒ වගේම උණු වතුර සමග කලවම් කරගත්ත ඊස් තේ හැඳි භාගයයි, බිත්තර 2කුයි, ලුණු තේ හැඳි භාගයකුයි එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ රෙසිපි එක අඩුම වියදමකින් ගොඩක් රසට ඔයාලට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. මේ ටික මෙන්න මේ විදියට හොඳින් කලවම් කරගන්න ඕන. හොඳින් කලවම් වුණාට පස්සේ පොල් තෙල් මේස හැඳි 3ක් එකතු කරගන්නවා. මේ ටිකත් හොඳින් කලවම් කරගෙන මම මේකට උතුරවල නිවාගත්ත වතුර අඩු කෝප්ප භාගයක් එකතු කරගත්තා. ඊට පස්සේ සිහින්ව ලියාගෙන තම්බගත්තු ගෝවා ග්‍රෑම් 200ක්, ඒ වගේම තම්බගත්තු කැරට් ග්‍රෑම් 50ක්, සිහින්ව ලියාගත්ත ලොකු බීලූණු ගෙඩියක්, මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මෙන්න මේ ගානට මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලට අවශ්‍ය පරිදි ලුණු එකතු කරගන්නත් පුළුවනි. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා ඒකට මම තෙල් ටිකක් වැඩිපුර දාගන්නවා. මොකද මේක විනාඩි 20ක වගේ කාලයක් හොඳින් තම්බ ගන්න ඕන. හොඳට මතක තියාගන්න අඩු ගින්දරේ තමයි තම්බ ගන්න ඕනි. පෑන් එකට දාගෙන හොඳින් තුනේ කරගන්න. ඊට පස්සේ විනාඩි 10ක වගේ කාලයක් හොඳින් තම්බ ගන්න ඕන. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. ඊට පස්සේ මම මේක අනිත් පැත්ත හරව ගන්නවා. ඒ පැත්තත් විනාඩි 10ක් විතර හොඳින් තම්බ ගන්නවා. මේ තියෙන්නේ විනාඩි 20කට පස්සේ රසම රස රාත්‍රී ආහාරය. සෝස් ටිකත් හොඳින් තවරගෙන විනාඩි 5ක් විතර මද ගින්දරේ තියෙන්න අරිනවා. ඔන්න ඉතින් රාත්‍රී කෑම වේල ලෑස්ති. ඔයාලට පොඩ්ඩො එහෙම ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේ රස කෑම හදලා දෙන්න. ටිකක් රස ගන්නවන්න ඕන නිසා මම මේකට මයොනයිස් ටිකක් එකතු කරගන්නවා. සුවඳ වගේම හරිම රසවත් මේ කෑම. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා මගේ අනිත් වීඩියෝ බලලා like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ආයෙත් රසම රස රෙසිපියක් අරගෙන එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.